රසෙන් බල බිඳ සූරන ගොර මහවැසි මැද නැකිටිනු යකදේශෙන් නොපමාවම සීගිරිපුර ගල් අසුනට යකසුනා රසි උහෙලයට වටිනු මැනවි මහරජනු බරාවන සීගිරිපුරේ අපේ බෝධේ සැඟව ඇතේ බුදු වැඩි නොව ඉපදුණු ජම්බුද්වීපේ දඬු මොන රින්දුවනේ වැඩ හෙළි කරනු මැනේ රැකදෙනු සිහල ලෙසි වුවනක් සිව්හෙලේ වංශය අප සූර්ය බල සිංහය අප සිව්හෙලේ රජ කෙරුවෝවේ ඇතුම් කරේ යකම වඳින රකු ගිරේ යකයෝ අපිට සිව්හෙලේ උරුමක් කරුවා සීගිරිපුරේ අපේ බෝධේ සැඟව ඇතේ බුදු වැඩි නොව ඉපදුණු ජම්බුද්වීපේ දඬු මොන රින්දුවනේ වැඩ හෙළි කරනු මැනේ රැකදෙනු සිහල ලෙසි වුවනක් සිව්හෙලේ Kayanana sonaganaye vashava Rakshase rona lohita bandita pura pasaye indra Shale shakalya maharatiya bata shiva majima patika Male mali shaka uvalangarada siuhelaye asura Yeah, so heli nami ipaduna tariye kayage piya tamaravana pagala yawa de muhude ipaduna nasta piya nisa ravana dekka hela kula kandawa katima bharata purediye agenna masita vela dang වැරදි කට කතා යව එකන් ආව විතරයි හිතෙන්න ගෙදරට අයව වැරදි වැටහිමකින් සටන් ඇති වුණා අද වගේම එදම අපේ රට විනාශ වෙලා බේරගන්න එන්න රාවණ කොහෙද සිංහල මුස්ලිම් ભેද නැති යකුවේ අපේ දුවන්නේ රාවණලේ සීගිරිපුරේ අපේ බෝධේ සැඟව ඇතේ බුදු වැඩි නොව ඉපදුණු ජම්බුද්වීපේ දඬු මොන රින්දුවනේ වැඩ හෙළි කරනු මැනේ රැකදෙනු සිහල ලෙසි වුවනක් සිව්හෙලේ ඉස්සයිසේ මහමැතිවරණය සඳහා අපේ ජනබල පක්ෂයේ කොඩිය ලක්වමින් මේ ජාතික මෙහෙවරට කැපවීමට ප්‍රතිඥා වූ නිර්විකල විජිත පඬිතුමන් ඇතුළු අපේ සහෝදර කල්යාණ මිත්‍රයන් වහන්සේලා සියලු දෙනාම සේවිකාසයි ආදරණීය සිංහලයි ආදරණීය ඥාතියෝ පුංචි කාලේ ඉඳලා අපේ රට ගැන ආදර කරනවා අපි අපේ රටේ ඉතිහාසයට ආදරය කෙරුවා. සભ્યත්වයේ උරුමයන් පිළිබඳ ලස්සන මතක ගොඩක් අපිට තියෙනවා. පොඩි කාලේ ඉස්කෝලේ ගියාම අපට අපේ ගුරුවරු ඉගෙනුවේ අපි ඉගෙනුවේ ලංකාව කියලා කියන්නේ इंडियन सागरे मुतु ඇටේ इंडियन सागरे බබලන මුතු ඇටේ එහෙම කියන්නේ හේතුවක් තිබ්බා කඳු පන්ති පිරුණු මිලගල මෙහි රත්නයන්ගේ සදුම්ලත් 103ක් තරම් වූ විශාල ගංගා
අනුදා දාලා ඇති නිල්ල පිරුණු ඕනෑම තැනක දණ්ඩක් විසිකරුවොත් එසැනින් කැළවෙන සතා සිව්පාවන්ගෙන් ගහනෝ මේ දූපත වටේම නැත්නම් මේ රට වටේම මුහුද ලස්සන වෙරළ තීරයක් එක්ක ලස්සන කඳුපත මේ හේතු නිසා ඉන්දියන් සාගරයේ බබලන මුතු ඇටේ වරක අපේ රටපත් අද ඉන්දියන් සාගරයේ හඩා වැටෙන කඳුළු බිඳුව බවට මේ රටට පත් වෙමින් ඇති මොහොතක භික්ෂුන් වහන්සේලා හැටියට අපි තීරණය කෙරුවා මේ රට කෙලින් කරන්න නම් භික්ෂුන් වහන්සේලා හැටියට අපිට නිහඬ වෙන්න බෑ වටාපතයි කමඨහනයි පැත්තකින් කියලා ඉතිහාසයෙන් අපට පවර ඓතිහාසික කාර්යභාරය දෙවුරට අරගෙන ඒ ඓතිහාසික කාර්යභාරය ඉටු කිරීම වෙනුවෙන් අපි කැපකිරීම කළ යුතුයි කියලා. ඒ ගැන ප්‍රශ්න කරන්න බැහැ කාටවත්. ඊට හේතුව මෙරටේ භික්ෂුන් වහන්සේලා තියෙන සුද්ධ වෛද්‍ය ජාතික කාර්යභාරය. ඒක ඓතිහාසික ජාතික කාර්යභාරය. ඒ ඓතිහාසික කාර්යභාරයයි මේකුර දෙන්න හදලා. ඒ යුගවල රට වැටෙන තැන්වලදී රටට රජු නැති තැන රජු තැන යන්නේ ඒ අනුශාසනාවට කන් නොදුන් තැන පුටුවෙන් පෙරළුවෙන් අද දවසේදී මහා කැලෑවක් වන් හොරුන්ගෙන් තක්කඩෙන් පාතාලයන්ගෙන් කුඩුකාරයන්ගෙන් ජාවාලංකාරයන්ගෙන් මේ සෙල්ලක්කාර මැදියමතුලගෙන් LDT රට මුදවගත්ත වගේම මේ රට මුදව ගන්න වෙනවා අපට. මේ ජාතිය බේර ගන්න වෙනවා අපට. මේගොල්ලන්ට නටන්න ඉඩ නැති දැන්. මේගොල්ලන්ට නටන්න ඉඩ නැති. යවුරුදු 5න් පහට ප්‍රතිපත්ති ප්‍රකාශන ඉදිරිපත් කරනවා. පාසල් වලට ගෙනල්ලා බෙදනවා. අපිත් ඉතින් අපේ ගෙන්නේ අපේ කුලේ ගෙන්නේ අපේ ගැහේ ගෙන්නේ අපේ පරම්පරාවේ ගෙන්නේ අපේ ගමේ පාරට ගල්ලල්ලා ගියානේ පස්සාවට අර ලියමුදුන්නේ ගානේ ගියා අපි කතරේ ගහලා මේගොල්ලන්ට රටපාරනවා. අවුරුදු 70ක් ආපස්සට බලද්දී ණයබරේ මිරිකුණු සදාචාරයේ පිරිහුණු දුරාචාරයේ පිරිහුණු අවිචාරව මිනිස්කම ගිලිහී ගිය හිටක් නැති අනිද්දා මොකක් වේදේ අදහසක් නැති ඉලක්කයක් නැති ජාතියක් බවට පත්තරපු විතරයි නිකල්ලා කලේ. අපිට පේනවා මේ මොහොත වෙද්දී මේ ප්‍රධාන ධාරාවේ දේශපාලන පක්ෂ අර පරණ හැත්තමයි මේ නාටි මහලෝකේ බදාගෙන යන්නේ නැහැ. අලුත් නිර්මාණශීලී මිනිසුන්ට මේක දෙන්නේ නැහැ. තමන්ගේ ප්‍රවේණී උරුමයක් වගේ තමන්ගේ පස්සේ පුතාට උගේ පස්සේ මොනබුරට මොකද්ද මේ වහල් දේශපාලනේ තේරුම? කමක් නෑ රටට ගලන අපිට පේන අවසාන විග්‍රහයේදී ණයබරෙන් මිලිකුණු ජාතිය උපදින්නේ ඉන්න දරුවක 5 ලක්ෂයකට වඩා ණයයි. ණයේ පොලි මුදල ගෙවන්න ණය ගන්න රට මේ නිල්ල පිරුණු රටේ තමන්ගේ ජනවල තමන්ගේ ජාතිය කන්න ටික උපය ගන්න කෑමට නිෂ්පාදනය කරගන්න බැරි වෙච්ච රට අවුරුද්දකට 40 කෝටි 40,000
අපි අවදි වීමේ සිට නිදා ගැනීම දක්වා අවශ්‍ය කරන පාරිභෝජන භාණ්ඩ සඳහා මේ කොරෝනා වසංගතය ආවම කාඩින් විත්තක් හොයාගන්න බැරි වෙච්ච රට විස බීජ හරණේ කතා කරන මහලු පම්පෝරි සංවර්ධන කාටිකක් තියෙන්නේ පිටරටින් ඉඟුරු ටික තියෙන්නේ පිටරටින් කුළුබඩු බොහෝ ප්‍රමාණයක් තියෙන්නේ පිටරටින් කටුවල්කඩු ටික තියෙන්නේ පිටරටින් වෙනිවැල් ටික තියෙන්නේ පිටරටින් අපි අවුරුදු 2000 ගානක් උරුමයක් කියන්නේ අතීතයේ කරන පාරම් බලා ඉන්නවා ජාවාන කාල බහුජාතික සමාගම් වල උවමනාවට නැටවෙන රූපවල සෙල්ලම්කාර නැතිව තිබෙන බාරමයි මේගොල්ලෝ කතා කරනවා අපි සංවර්ධනය කළාලු මේ සංවර්ධනය කියන්නේ මේගොල්ලෝ හිතන්නේ ඉන්නවා මේ නම්ගම් බෝඩ්යක් උන්ගේ අම්මගේ අප්පගේ බුදුදහමනේ කරපොනේ මේකක්වා එහෙම කළා ඉස්සර දේශපාලකයෝ 74 වල ඉන්න දේශපාලකයෝ නම් එහෙම කළා ඊඩාලු වුණා තමයි මේකට බුදුදල් මිනිස්සුන්ගේ පරිත්‍යාග කළා එහෙම ගෞරවනීය දේශපාලකයෝ මිනිස්සු කියන්නේ ඒ මිනිස්සු දේශපාලනය කළේ තමන් හැදෙන්න නෙවෙයි තමන් පොහොසත් කරගෙන නෙවෙයි තමන්ගේ වත්කම් ජනතාවට දීලා ජනතාව පොහොසත් කරා දැන් නේද මොකක්ද මහා බණ්ඩාරයේ ඉස්සර පොහොසත් වෙනවා අපි දුප්පත් වෙනවා අපි ණයබරින් ඉගෙනවා ජීවිතේක පොරබදනවා උන්සෙල්ලක්කාර ජීවිතේ වාගේ පම්පෝරි කරනවා හැමදාම අල්ලසයි දුසතරයි හොරකමයි වංචාවයි මේක නැති කරන්න තමයි අපි එන්නේ කියන්නේ හැමදාම මේක වර්ධනය කරනවා දෙපැත්තම කරලා ඉඳත් ඒක තමයි එතකොට සමාජයෙන් විරෝධතාවයක් වෙනකොට දැන් බලන්න 225ම හතරේ යන්නේ මිනිස්සු කිව්වේ සහරා ගෝවියාන වල කිව්වේ අනේ අපේ ඕක ගහන්න තිබ්බේ පාර්ලිමේන්තුවේ කොරෝනා වසංගතය ආවම ඕක හැදෙන්න ඕන මේ 225ට අර පොඩි මිනිස්සු අපරාධ මොකද පිරෝනේ මොනවද 10 12 එතරම් මේ ආයේ දේශපාලනේ තිත්තනවා මිනිස්සු ඊට පස්සේ මොකද කරන්නේ ලාංඡන විනාශ කරනවා වර්ණ විනාශ කරනවා හැඩතල විනාශ කරනවා තේමා පාට විනාශ කරනවා අර පරණ හැටම ගිහිල්ලා අපි හදනවා අපි ළඟ අවුරුදු 5 කියලා ආවවර පොරොන්දු දෙන්නේ සංවර්ධනය කියන එක බාහන කතාවක් නෙවෙයි අපේ වතු මුදල් ආණ්ඩුවක් කියන්නේ ජනතාවගේ වතු මුදල් ටික නිසිපරිදි කළමනාකරණය කරලා වටේ මිනිස්සු නිෂ්පාදනාර්ථයකට යොමු කරලා ව්‍යවසායකව හදලා ඔවුන් රැකවරණය දීලා ගෝලීය වෙච්ච කවජලෙන් තේරුම් අරගෙන ඒ වතු මුදල් වලින් යතර පහසුකම් ටික හදලා ඔබ මහ කට්ටියක් නෙවෙයි ඔබ මේ කොම්පැනි එකට දුන්නා ලේකම්කට කරන්න පුළුවන් වැඩ නිෂ්පාදකයෝ කියන කෙනා නිර්මාණශීලීව දැන් ඉස්සර බලන්න දේශපාලකයෝ කොච්චර නිර්මාණශීලීද මෙහි ජනපද හැදුවා මිනිස්සුන්ට රැකියාව කඩදාසි කම්මල දැම්මා ඒ තමයි නිර්මාණශීලී නායකයෝ නේද නිර්මාණශීලී නායකයෙකුට ගන්නේ අදාළ පාවේ බලලා රයිට් මේක මෙතෙන්ට කරන්න ඕන කියලා ඔය වගේ බලන්න අපිට තිබුණු කර්මාන්තශාලා කොච්චර කර්මාන්තශාලා තියෙනවද දැන් කාමකේ පාඩේ කතා කරනවා ඉන්දියාවේ අපේ තිරුවනාමලේ තෙල්ලේ 100 ගානක් තියෙනවා පහත් තුනක් ඉන්දියාව ඒක කීපේ කරන කියවද ඉන්නවා ඉන්දියාව ඉතුරු ටික හදන්න නැතුව හිතලා බලන්න මේ සංවර්ධනය අපි ඔක්කොම අමතක කරමු අපේ ජනබල පක්ෂය හැදුවේ මෙවර මේ මහමැතිවරණ ශබ්ද ඉල්ලන්නේ එකම හේතුවයි මේ පක්ෂ විපක්ෂ දෙකම සංවර්ධනය ගැන කතා කරනවා අධිවේගී පාලනය ගැන කතා කරනවා ආසවකට දුරු හදනවා වලායවල ගොනුසුළු පොළව ගැන කතා කරනවා අපිට සතුටුයි කමක් නැහැ ගොඩනැගිලි හැදෙන නෙවෙයි සංවර්ධනය කියන්නේ මිනිස්සු සතුටුවෙ නෙවෙයි නේද ඔය ගොඩනැගිලි හැදෙන එක වලක් තියෙනවා මිනිස්සු සන්තෝෂයෙන් නෙවෙයි නේද මිනිස්සු ණයකරින් මිරිකිලා නම් මිනිස්සුන්ගේ
බඩගින්දර නැති මිනිස්සුගේ බඩ පිරෙන කන්න ටික නැත්නම් මේ සංවර්ධනය වෙන්නේ ඒකට ඊළඟට කමන්නේ සංවර්ධනය වුණා කියනකො අවමතරමින් මේ රට ඓතිහාසිකව ගොඩනගපු ජාතිය පරිදිනයක් නැත්නම් මේගොල්ලෝ සංවර්ධනය ගැන කතා කරගෙන ඉන්න අපේ පක්ෂ කියකියා අන්තිම විග්‍රහයේදී සිංහලයන්ට ප්‍රතිවිරුද්ධ අපිට තියෙන ප්‍රශ්නේ සංවර්ධනය පිළිබඳ ප්‍රශ්නයක් නෙවෙයි අපිට තියෙන ගැටලුව තමයි සිංහලයාට මේ රට අහිමි වීම පිළිබඳ තියෙන ප්‍රශ්නය. ඒක කොහොමද වෙන්නේ කියලා ඔයගොල්ලෝ බලන්න. ගෑබෝමින්ද මම ගොඩක් විස්තර කියන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මෙන්න මේ කියන ටික හොඳට ඔළුවට ගන්න. මේ කතා කරන්නේ ඇත්ත. මේ කියන්නේ සත්‍ය. දැන් මේ දුරට මේ මලේ ලවුල මොකක්වත් දාන්නේ නැහැ. ඕගොල්ලෝ යවුවට දාන්නේ නැහැ. මොකද මේ ඔක්කොම මත මුලින් තමයි පාලනය කරන්නේ. ඉතින් මම ඉතින් ටිකක් ඔළුවසල තියාගෙන ඉන්න අනිත් ඔක්කොම මත මුලින් පාලනයට යට. එතකොට ජාතිය හමුවේ තියෙන අනතුර ගැන මේ රටේ මිනිස්සු සීරුවෙන් තමයි ඉඩන්නේ මේ පාපාරි දේශපාලනය තුළ. ඒ කානුනේ බලකාරයෙන් දැන් ඒ තරම් බලපෑමක් දාලා කරන නාගි මහල් අවුරුදු 80යි 75 බණක් භාවනා කරන ඉන්නේ මහල්ු බෞද්ධයෝ ප්‍රැක්ටිස් කරන්නේ බුදුසසුන. මේක අපහැර ගන්න. අපිට තියෙන ගැටලුව සිංහලයේ මාරාන්තික තැනක. මාරාන්තික තැනක අපි ඉන්නේ. ඒ නිසා තමයි අපි මේ දේශපාලන වැඩපිළිවෙල හැදුවේ. යම් පමණකට හරි මේ මාරාන්තික බවින් මුදවලා දේශපාලනව බලවත් නොවි අපට මේ අනතුරෙන් ජනතාව මුදව ගන්න මොනම දෙයක් නැහැ. එලි කතා කරලා කියලා එලි උද්ඝෝෂණ කළා කියලා අපට නඩු ගොඩක් පමණයි. මිනිස්සුන්ට හරිය අපේ දී ගන්න විදියක් නැහැ. මේ රට මේ ධර්ම ගෙනාවු මේ ජාතිය මේ අනතුරට හෙළපු අවස්ථාවාදී මුක්ත අදූරදර්ශන සහ අවිද්‍යාත්මක ලෙස මේ රටේ දේශපාලනය හසුරුවපු හැම එකාගේම කල්සන් ඔළුවෙන් ගලවලා මුව නිර්වත් කරන්න නම් උපනුපන් දරුකට උදෙමින් මේ මහ පොළොව ආරක්ෂා කරලා තියන්න නම් අපට අවශ්‍ය වෙන පාරමිත නියෝජනය. ග්‍රහණවල හාමුදුරනේ තිබුණේ පොහොට්ටු කියන්නේ. අහවල් එකේ කියන්නේ අහවල් එකේ කියන්නේ. ඒවයි ඉන්න පුළුවන් එහියන්. ලොක්කා කියනවා නම් මල්ලි ඕක පොළතේ දෙල් කියලා ඔව් සර් දෙල් සර්. එහෙනම් ඉතින් ඉන්න පුළුවන්. නැත්නම් උද්‍රෝහී විනය පරීක්ෂණ කරන කෙදී වට ඔහොම නෙවෙයි කෑලි කරලා විත්තා මේ එහියන් දේශපාලනයෙන් මේ රටේ හැමතක් වෙන්නේ නැහැ. හම්බන්තොට විත්තා කොහොමද පපුවට ගහගන්න දැන් මහින්ද රාජපක්ෂ මහත්මයාට නතර කරන්න පුළුවන්කම තිබුණේ නැද්ද? මම අහන්නේ දැන් පොඩු හුරුලා දැන්නේ කරන්නේ මේ දෙගොල්ලන්ගේම ප්‍රතිපත්තිය එකයි. කට්ටියක් වඩා දේශප්‍රේමී සමපිලි දාගෙන මේක විකුණනවා. අනිත් ඒවා ඕපල්ගෙන් මේක විකුණනවා. මේ රට වෙනදේශ කරලා විකුණන එක නවත්තන්න ඕන. එතකොට ඒ ප්‍රධාන ප්‍රවාහයේ දේශපාලන පක්ෂවල අපිට ඉඩකුත් නැහැ. අපිට එහෙම හේතු වෙන්නත් බැහැ. අපි මහින්දගේ ගෝලයෝ නෙමෙයි, රනිල්ගේ ගෝලයෝ නෙමෙයි, සිරිසේන මහතාගේ ගෝලයෝ නෙමෙයි, අනුර කුමාරගේ ගෝලයෝ නෙමෙයි. ඒ කාගේවත් දේශපාලන නායකයන්ගේ අකුරු සංනාහකක් නෙමෙයි. ඒගොල්ලන්ගේ වාචා දූෂණ ගන්න මේ පක්කඩිකන්
දැන් පේනවනේ ඉතින් කුරුණෑගල මේ ඇස් දෙකට පේන ඒ මන්දිරේ විනාශ කරලා 1993 මේකක් තියෙනවා. මෙන්න යකෝ අපි මේක අනාවරණය කළාම සංඝයාසනයක් වාඩි වෙලා නෑ එහෙමක් නෑ කියලා අද මෙතුමා දුන්නද. මේක මහ පුතෝ විහිළු කතාවක්. ඒ තමයි අකුරු සම්මාගේ දේශපාලනේ උම්බලාව ගෑවනම් විලෝපම් බලනවා. ඕන රටේ සාක්ෂි පොතරයක් සංඝයාසනය වෙලදී. මහින්ද ආගමක් කරගෙන යකෝ භික්ෂුන් වහන්සේලා වුණාම භික්ෂුන් වහන්සේලාගේ නායකයා කවුද? භික්ෂුන් වහන්සේලාගේ චින්තනය වෙන්න ඕන මහින්ද චින්තනය. භික්ෂුන් වහන්සේලාගේ චින්තනය වෙන්න ඕන බෞද්ධ චින්තනය. බුදුහාමුදුරුවෝ තමයි අපේ නායකයා. බුදුහාමුදුරුවෝ තමයි අපේ ගුරුවරයා. බුදුහාමුදුරුවෝ තමයි අපේ කල්යාණ මිත්‍රයා. බුදුහාමුදුරුවෝ තමයි අපේ චින්තකයා. අපි ඒ අමතක කරනවා දේශපාලකයන්ට හිතනවා උන්ගේ වරදානවලට යටවුණා දේශපාලකයන් විසිමක යහමද හරිමද යවන්න තිබුණු අවස්ථාව අපට අහිමි වුණා. අවසානයේදී දේශපාලකයන්ගේ බරහන සගපිරිසක් එතකොට පුළුවන් ජාතිය දිනනවා. ඒ නිසා අපට වැරදුනා. මේක කවුරු හරි නිවැරදි කරන්න ඕනේ. ඒ ඓතිහාසිකව කරපු වැරද්ද නිවැරදි කරගෙන මේ සංඝයා වහන්සේලා හදාගෙන මේ වට්ටපු ජාතිය නැරිටවල වරද්දපු බැරි නිවැරදි කළා. මේ ජාතිය කෙලින් කඩින් ඉවරීම අපේ අරමුණ වෙනවම අපිට නෑ. අපේ වාහන පොමික් ගන්නෝ ඒ කතාව ප්‍රකාශ කරන්නේ මොකද ඔය ඇමතිවරට වඩා අපිට හොඳට නිින්ද යනවා අපි වඩා හොඳ සැපට ඉන්නවා. ඉතින් ගැටලුවක් නෑ. අද මේ ජාතිය හමුවේ තියෙන ප්‍රධානම අභියෝගය තමයි ජාතිය සංස්කෘතිමය වශයෙන් යටත් වීම. ජාතිය වනසන්න බෑ සංස්කෘතිය වනසන්න නැතුව. අපි එකම කියනවා එක නීතියක් කියනවා පම්පෝර ගහනවා. එක රටක් වුණාට කොහොමද ඒක නීතිය? හාමුදුරුවනේ මම දවස් 4කට හෝ 5කට පස්සේ අපේ පක්ෂයේ නිර්මාණකරු අපේ සභාවට සමන් කරන වැද්දවත් එක්ක අපි හිටියේ නැගිනනිය 15 වෙනිදා. අපි දීගවාපියට ගියා කල්මුනේ අක්කරේපත් මුදුමාගයාගේ ඔක්කොම ගියා. අපි 15 වෙනිදා දීගවාපියට යනකොට පුරාවස්තු ගොල්ලොස්සක ගොඩාගේ අදපස් මාත්‍යාවයි කියලා කරන්නේ මේක තමයි ඇත්ත. මේ ප්‍රවෘත්ති වලින් කියන්නේ මොනවද අපි ඇස්තකින් දෙක දකපුවා. මේ කතා කරන මොහොතේ කරගෙන ඉන්න කපනවා කියලා කපනවා. පුරාවස්තු ගොල්ලොස්සක කරනවා. මොකද මේක තේරුම? අපේ උරුමේ 170කට වැඩි වනසල ඉවරයි. මේක වෙන්න දෙන්න පුළුවන්. දැන් අර කුරුණෑගල සිද්ධිය වුණාම අගමැතිතුමා කියනවා මේ අයියාගේ ගෝලයා ජොන්ස්ටන් උගේ ගෝලයා නගරාධිපති. තමයි කියනවා මම බයිලකට කියන්න දෙන්නේ නැහැ. පෙරළු කරන්නේ. බෝලේ බාවගේ බිරිඳ මුස්ලිම් ඉතින් මහින්ද මහත්තයා කියනවා වතෝනික නේද මොනවද මේ ඒගොල්ලන්ගේ විහිළු කතා මහින්ද මහත්තයාට ප්‍රශ්නයක් නැහැ හැබැයි මේගොල්ලන්ගේ ගොන් මොඩේ මේ මුද්ද දේශපාලන කතා මේ ජාතිය අමුනේ කරන්නේ අවල කතා නවත්තනවා මොන නායකයෝ ලෝකේ ඉස්සරහට ගියාම සිංහලයාගේ ප්‍රතිවරණ බලය හමුනාම උලහින් හිටි දැන් මතක නැහැ. මේ විදිහට ගියාම අම්මා මහතුරුනේ මම මේ බය ඉන්නේ කොයි වෙලේ හරි ඔය බලයෙන් අnder වෙච්ච මුද්දේ කියයි. සීගිරියක් අවුල් වගේ මොකද ඒකේ කරගෙන බත් පවුරේ නිරුවත් රූපේ මෙතනනේ උඩුකාරේ මේ පොඩි ළමයි යනවා අම්මලාට යන්න හොඳ නැහැ. එහෙම කියලා ඕක
බෝරයක් දාලා කිව්වේවත් පුදුම වෙන්න ඕනේ. ඒ තරම් පටුයි මේගොල්ලන්ගේ දැක්ම. ඉස්සර අපේ රජවරුන්ට තිබුණ දැක්ම අවම තරමින් අවුරුදු 3000ක් තුන දැක්කේ මිනිස්සු. අවුරුදු 3000ක් තුන නුවණක් මේ මිනිස්සුන්ට තිබ්බේ. අද ඉන්නේ උඩ කියන්නේ අවුරුදු 5යි. ඊළඟ අවුරුදු 5යි බලය කොහොමද ගන්නේ? ඊට පස්සේ කොහොමද ගන්නේ? ඊට පස්සේ පුතාට කොහොමද බලය දෙන්නේ? ඊට පස්සේ බෑන කොහොමද ගන්නේ? ඊට පස්සේ මුරුපුරාට එන්නේ කොහොමද? මේකෙන් බලන්න දේශපාලන. අවුරුදු 3000ක් තුන දක්වා නුවණින් වැඩ කරපු පෙර රජදරුවෝ හිටපු රටක අද මේ වර්තමානයේ රට ගැන විතර බලන්න. අහස උසට මහ දෑයක් බැදලා සීගිරිය වගේ මහා කලා නිර්මාණ කළා 64000ක් තමයි ඒ අභිමානවත් ඉතිහාසය ගැන පොතේ ලියලා තියෙනවා. ඒවා ගණේ කොනලා තියෙනවා සෙල්ලිපි වල. ඒක තමයි අර නැගිටිලාද දෝෂර කරන්නේ. මතක තියාගන්න අපි මේ දේශපාලන ව්‍යාපාරය හදන්නේ මේ රට සංක්‍රමණික සංස්කෘතික ඝාතක පරිදිවලින් ආරක්ෂා කරන්න. ඒක තමයි අර පළවෙනි කාරණා. මේ වෙනකොට මේ රට මුස්ලිම් ආක්‍රමණිකයාගේ පහසු ගොදුරුකම් බවට පත් වෙලා තියෙනවා. අපි සතුටු වෙන ඇඟිලි පිටිය ගැන එහෙම අසුද්ධ නොවුණු බාහිර නගර පහක් නෑ අපිට. ලෝකේ එකම රට තමන්ගේ රටේ ඓතිහාසික ජාතික ප්‍රධාන ජාතිය අතින් අද නගරේ බලය දිනුණු ලෝකෙකම රට අද නගරේ තමන්ගේ ජාතියෙන් බලය තමන්ගේ ජාතියෙන් බලය දිනුණු එකම ජාතිය අපිට. ඒකනේ අපි මේ අවුරුදු 70 ගානක් මහලු දේශපාලනයේ පක්ෂයේ විදුවේ පිළිලා කිසිවෙන්නේ ඔක්කොම එක මේක ඒක කඳවුරට දුවම මේ විශ්වාසයේ සමාජවාදීගේ ආරෝග්‍ය මුඛ්‍ය අවසාන විග්‍රහයේදී සිංහලයට කියලා මේක තමයි උනේ. සිංහල ආර්ථික වශයෙන් වඩනවා ඉඩකඩම් ටික නැති වුණා. එදා ලාහෝර ගියා පානම ගියාම ශ්‍රීමිනියා වල 25 යාලනවා. වැඩේ කපනවා නීති නෑ. ඒ යුද්ධ කාලේ මායිම් කරනවා අපේ සිංහලයන්ට. තමන් ඉන්න ඉඩමේ බලපත්‍රය හදලා දෙන්නේ නෑ. මුස්ලිම් මිනිස්සු ඕනෙ විදිහට පානමර ගියාම අපේ වේදනාව දැක්ක මිනිස්සු ආඩාඩා කවුරුවත් හඳුනලා කියන මහ කඳුළු කතාවක් කියලා. මම කෙටි ඉවර කරනවා මේ මුස්ලිම් ආක්‍රමණය ගැන. ඕගොල්ලෝ තමන්ගේ පපුවට අත තියලා දියුණුවක් හැටියට දෘಢ අනුස්ථානයක් ඇති කරගන්න ඕන. අපේ දරුවෝ නෑනේ. ඕගොල්ලන්ගේ දරුවන්ට උපනුපන් දරුවන්ට ගැහැටක් නොවිද ඔළුව කෙලි තියාගෙන පීඩා විඳින්න නැතුව එක එකාගේ ටොකු වැඩු ගන්න නැතුව මනු ගන්න නැතුව මේ ජීවත් වීමේ අයිතිය හදලා තියන්න නම් මේ කියන දේ හොඳට අහගෙන කල යුතු දේ කරන්න. ඇත්ත වශයෙන්ම අපි විශ්වාස කරුවා 2019 ජනාධිපතිවරණේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ජයග්‍රහණය කෙරුවායින් පස්සේ ඒ ජයග්‍රහණයට පසුබිමේ අපි වෙන කවුරුවත් අන්නේ අපේ අරමුණු විලාගා ඉස්සලා දිනක් මගේ ඉතින් ඔක්කොම පස්සේ ගෝඨාභය මහත්මයා වාඩි කරන්න ඕනේ කියලා අපි මතය හැදුවේ 2014 පන්සල් 7000ක් අපි සංවිධානය කරුවා. අපි ගෝ එක පන්සලකින් ඡන්දදාහ හදපියා. වැඩි කරලා බලපියා 7000යි ඡන්ද ලක්ෂ 70ක්. එක ඕනේ සුදුතර වර්ගවල ඡන්ද අපි පෙන්නු සිංහලයන් ජනාධිපතිගේ කරන්න
ඒක නෙවෙයි උනේ. එතනින් පස්සේ අපි විශ්වාස කරලා කල්පනා කරුවා කොහොමද සිංහලයන් වෙනුවෙන් ආණ්ඩුවක් හදන්නේ? මේකට පාලනය වෙන්න ඕන සිංහලයන් යටි. අපට ඕන නීති රීති අපි හදන්න ඕන. සිංහලයන් ආණ්ඩුවක්. සිංහල ආණ්ඩුවක්. සිංහල නායකයෙක් ළඟට සිංහල ආණ්ඩුවක්. ඒ අනුව විශාල බලාපොරොත්තුවක් ඇති වුණා මිනිස්සුගේ. ගෝඨාභය මහත්මයාගේ දර්ශනයක් තියෙනවා. අනිත් කාර්යපක්ෂ වලට වඩා මොකක්ද වෙනස්? ඒ රටට වෙනස දෙන්න හොඳ ටීම් එකක් ඉන්න ඕනේ. ඒක හැදෙන්නේ පාර්ලිමේන්තුවේ. අපි හිතුවා අවම තරමින් අර චෝදනා ලැබපු දූෂණ වංචාවල කප්පහක් මේ කප්පිට පැත්තකට ගලලා ආගම තරමින් 50කටවත් හම්බුනේ නිර්මාණශීලී මේ රට නගන්න පුළුවන් අදහසක් ඇති අවංකව කැපකිරීම කරන්න පුළුවන් පිළිසෙකට මේක අවස්ථාවදී මොන වාන රසුනා ලාජ රසුනා තේමාපා රසුනා අර පාරණය වෙලා බලේ ඉන්නවා. එතකොට අපි දැන් මොකද කරන්නේ? මේගොල්ලෝ කියන්නේ දේගල් හරියට අපි දන්න මේ වෙන්නේ නැහැ. සමහර දේවල් මේකට කියන්නේ නැහැ. තෝරන්නේ වෛද්‍ය සමාජය කියනවා. මොහින්ද මන්දරා යාදේ ඉදිරියට ගලන සදාකාලික ගෞරවය වෙන්නේ. කිසි වෙනසක් නැහැ. හැබැයි ඒගොල්ලන්ගේ සාධකයට මුවා වෙලා සිංහලයන්ට වර්ණිත කරන්න දෙන්නේ නැහැ. ඒගොල්ලන්ගේ කීර්තියට මුවා වෙලා අර හොරුන්ට තවදුරටත් මේ ත්‍රාඩ වංචා මේ විනාශය යාපිට කරන්න දෙන්නේ නැහැ. දැන් පුරාණ කරනවා කියන්නේ පුරාණ කරනවා කියන්නේ සාටකේ මහින්ද මාත්‍ය කරේ තිබ්බට නැහැ හම්බන්තොට පුරාණ නැත්තා ඇත්තේ නෙමෙයි. ඒක නිසා මේ පුරාණ වලින් පිරුණු මගේ අම්මේ ඉන්න බැලලා නැහැ. ඒක නිසා අපි තීරණය කළ අවසාන විග්‍රහයේදී මේ දේශපාලන ඇත්ත වශයෙන් මේ හතේ වෙනි පත්තියකට අපි කියනවා මාන ජාති ද්‍රෝහී කළා. දීල්ගාලේ කිව්වා. කතා කරන්න දන්නේ කිව්වා. කාට හොඳ නැහැ කිව්වා. මේ මහින්ද මාත්‍රගේ ඡන්ද බඩන වලක් කිව්වා. ඔය මල්ලනතරේ කිව්වා. අනේ අද උම්ම කතා කරනවා වහසක් දාන්න මගලුත් නැහැ. මේක තමයි මුගේ දේශපාලන. එදා අපි කියපු දේවල් ලැබුණා මට ආර්ථික වශයෙන් වෙන්නේ නැහැ. දැන් පාස් ප්‍රහාරේ අවුරුද්දක් විතර ප්‍රතිකාරනේ සංචාරය දෙන්නේ නේද? මේ වලක්කන සංචාරක ව්‍යාපාරෙ වෙන්නේ. දැන් පිට පාස් වගේ ගියා අවුරුද්දට යෑමේ කොරෝනාවේ මේකට. එතකොට දැන් මොකද්ද මම මේ කියන උත්සාහ කරන දරගන්නේ? ඔබට කවුරුත් දැක්කා පාස් ප්‍රහාරයේ සම්බන්ධයෙන් කොමිසමක් පත් කරලා තිබෙනවා. ඒ පාස් කොමිසමේදී හෙළිදරව් වල කවුරු මම හිතන්නේ ඔයගොල්ලෝ බලන්න නැති අහනවා. පාස් විවිධ ප්‍රහාරය නොවන නම් සාහිත්‍ය වශයෙන් ඒගොල්ලෝ සරසුම් කරලා තිබ්බේ දලදා ප්‍රහාරයට පහර දෙනවා. සමූහ ජනසංහාරය ජනසයිට් කියන්නේ විශාල ජනසංහාරයක් කරන්න සෝදානම් කරලා තිබුණා. වනාන්තරයේ කාවුද නැස් කරලා. රටපුරාම කඩු හමුණා. කාටපුරේ ආපු සුපි මවුලවරේ රටපුරාම හමුණු කඩු පිළිබඳ විමර්ශනය කර විමර්ශන නිලධාරියා කියනවා මේ සියලුම කඩු එකම මුද්‍රා සහිත කඩු සාමාන්‍ය කඩුවේ තිබුණු කඩු රටපුරාම හමුණු කඩු එකම ජාතියේ කඩු 2013 දී හාමුදුරුවනේ මම ගිහිල්ලා ආරක්ෂක ලේකම්තුමාට ගෝඩාර මාත්‍රේකව බැලුවා මම දිග්ගැලේදී හම්බුණා ෂේක් කෙනෙක්
ඒ ෂේක් මට කිව්වා වැඩි කල යන්න නොගොස් සාකච්ඡාවක් ඇති වුණා දික්කැලේදී මුස්ලිම් පිරිසක් ගම්මාන 500ක් කපන්න සූදානම් කරලා අද පාසකෝමේ හෙළිවෙල තියෙන කොමිසමේදී එක රැය ගම් 500ක් කපන්න සූදානම් කරනවා මම මේ විදිහට මට මුස්ලිම් ඉන්නේ දික්කැලේ ෂේක් කෙනෙක් අරාබි භාෂාව තේරෙන ෂේක් කෙනෙක් මෙහෙම දැනගන්න කියන්නේ මේ ඉස්ලාම් ආක්‍රමණය කලාවෙන් නැත්තම් මේ ආක්‍රමණය නතර කරේ නැත්තම් මේ දෙගොල්ලන්ගේ අවිද්‍යාත්මක දේශපාලන ක්‍රමය නිසා මේගොල්ලන් සමසකින් වරදානගෙන තමන්ගේ බලයට ගන්න වැඩ පිළිවෙල නැත්නම් ආයෙත් අපට අබසාරකම තමයි මුස්ලිම් ආක්‍රමණය නැත්නම් මේ අන්තවාදයේ හමුවේ අපට තියෙන විකල්ප දෙකයි මොකද එක්ක අපට මුස්ලිම් වෙන්න වෙනවා නැත්නම් මරණ කන්න වෙනවා කොහොමද එහෙම කියන්නේ ඒක තමයි ඒගොල්ලන් ඉගෙනීම වහාබ්වාදය කියන්නේ ඒක සලෆිවාදය කියන්නේ ඒක අද මුළු ලෝකෙම දීර්ඝයට පත් කරලා තියෙන ප්‍රශ්න කල්ලි 36 කට තියෙනවා ලෝකෙ ඒවයින් විතර ඇහෙන ප්‍රශ්න කල්ලි අල් කයිඩා तालिबान अल जिहाद अल शबाब ISIS बोको हराम लश्कर तोयबा මේ ඔක්කොම ප්‍රශ්නකාරී ගොඩනැගිලා තියෙන්නේ ප්‍රධාන ධර්ම මතවාද හතරක් කරා. ඒ මතවාද හතර කියන්නේ තබ්ලිග් ජමාත්, ජමාත් ඉස්ලාම්, තෞහීද් ජමාත්, ඉඛ්වාන් මුස්ලිම්. මේ තමයි මතවාදී කණ්ඩායම් හතර. මේ ප්‍රධාන මතවාදී කණ්ඩායම් හතරම අද මේ රට පිළිගන්නේ ඉන්නවා. මේ රටේ අපිත් එක්ක සහයෝගයෙන් ජීවත් වෙච්ච ස්වදේශික සාම්ප්‍රදායික පාරම්පරික මුස්ලිම් ප්‍රජාව මේ මතවාද හතරයන් පිළිගලා තියෙනවා. මතක තියාගන්න සුෆි මුස්ලිම් මිනිස්සු අඬ යනවා මගේ පන්සලට. මම උගන්වන්නේ කරන මුස්ලිම් මිනිස්සු. ඒ මිනිස්සු අඬ කියනවානේ ඔබ වහන්සේ විතරයි අපිව බේරගන්න. ඒ මිනිස්සු ඇවිල්ලා කියනවා 90% මහා මුස්ලිම් සමාජය. මුස්ලිම් සමාජයේ නායකත්වයේ දෙන ජමීයත් උලමා සංවිධානය එදා හලාල් සම්බන්ධයෙන් වැඩ පිළිවෙල අපි ඒ හලාල් විරෝධය පටන් ගන්නකොට අපි උලමලා බකමුණු කරලා තමයි අපි නවත්තන්නේ කියන්නේ. අවාසනාවක මහන්ත අපේ මහමුදුවරු නමගිය මහමුදුවරු අර උලමලත් එක්ක වාඩි වෙලා එදා ඒ හලාල් සම්මානවලුගේ පාවුණා. ඒක තමයි ඇත්ත. අපේ නෝනා අයිනවරු හලාල් කරන්නේ. අපේ මහංගාවහන්සේ උලමලත් එක්ක ගිහින් වාඩි වුණා BMS එකේ රැස්වීමත් එක්ක දැන් හලාල් කරලා යෝග නවත්තන්න අපි ඒක දෙන්නයි කිව්වා. අපර නියමතු කඩේදී ආම්දුරු නිසා අපිට ගහගෙන යන්න බෑනේ ආම්දුරු. අපි දරුණු ආම්දුරු. සංඝයාසයට මේක මෙලෝ අදහසක් නේ. භික්ෂුන් වහන්සේලා හැටියට අපි පුරුදු වෙන්න ඕන කිහිල්ල වගේ නෙවෙයි. මේ තරුණ ආම්දුරු හොඳට විශේෂයෙන් වහන්සේලා කුරාන කියවන්නේ, හදීස් කියවන්නේ. කියවලා මිනිස්සුන්ට කුරානේ බණ කියන්න පටන් ගන්නවා. හදීස් කියන්නේ ඉස්ලාම් ආක්‍රමණයෙන් බේරෙන්න තියෙන එකම වැඩ පිළිවෙල එච්චරයි. අපේ ධර්මයේ විතරයි හාමුදුරනේ හේතුඵලවාදී, අනිත් ඔක්කොම නිර්මාණවාදී. බුදුහාමුදුරුවෝ කොහෙන්ද කරන්නේ කියලා තියෙන්නේ. අන්න කියලා වෙනවා අංගුත්තර නිකායේ ඒකක නිපාතේ ඒක ධම්ම පාළි. මජ්ක්‍ධිම නිකායේ මහා දුක්ඛන්ද සූත්‍රය. මොන පැහැදිලිව දක්වලා තියෙනවා මේ මිත්‍යා දෘෂ්ටික බලවේගවල තියෙන භයානකකම. මහා දුක්ඛන්ද සූත්‍රයේ තියෙනවා මහා සාරත්‍ය පාඨයන්ට වඩා භයානකයි මේ මිත්‍යාව. ඒක ධම්ම පාළි අංගුත්තර නිකායේ පෙන්නනවා තිත්ත කරගෙන දෙයක්, තිත්ත වැටුණු දෙයක්. ලෝකේ ඕනෑම තෙක්නිමක පැලකලොත් මොකක්ද වෙන අස්වෙන්න?
හිතම තමයි. රට වෙනස් වුණා කියලා, කලාව වෙනස් වුණා කියලා, මහත්ජීවය වෙනස් වුණා කියලා මිත්‍යා දෘෂ්ටිය වෙනස් වෙන්නේ නැහැ. ඒ නිසා තමයි ඉස්ලාම් ප්‍රශ්නේ ලෝක හැමතැනකම සමාන වෙලා තියෙන්නේ. ඇයි අපි බය වෙන්නේ? ඒගොල්ලෝ ලෝකෙ මිලියන 1500කට වැඩි. අපි ලංකාවේ 70ක් වුණාට ලෝකයේ අපි තමයි ගෝලීය සුළුතරය. අපි ගෝලීය සුළුතරය. එතකොට ඒ ගෝලීය සුළුතරයට මේ පරදනේ කොහොමද දාන්නේ? මේකට කියවීමක් තියනවද? නායකයාගේ හාමුදුරුවෝ හේතුඵලවාදී න්‍යායයේ කතා කරනකොට සිද්ධියක් කරාම ස්ටේට්මන්ට් දෙනවා. මම කරලා කියනවා. හැබැයි සිද්ධි වැඩක් නෑ. සිද්ධි ඕන වෙලාවක වෙන්න පුළුවන්. බල්ලෙකුට ගලක් ගහපුවාම බල්ල ගල හදා ගන්නවා. සිංහයෙකුට ගලක් ගහපුවාම සිංහය බලන්නේ ගල ඉන්නේ කොහෙද කියලා. ඒ ක්‍රමයකට අපිට මේ ප්‍රශ්නෙට බලන්න කිව්වේ. ඒක අපි දන්නවද? සහනාවල පුපුරන්නේ අපේ ප්‍රශ්නයක් නෙවෙයි. අපි බලන්නේ සහනාවලා පුපුරවා ගැනීම දක්වා කවුද මේ ටීචින්ස් මොනවාද මේ ටීචින්ස් කවුද මේ ඉගෙනන්නේ? ඒක ලියලා තියෙන්නේ කොහෙද? ඒ ටීචින්ස් පරාජය කරන කම් පුපුරන එක නවත්තන්න බෑ. දේශපාලකයන්ට මේක දේශපාලන විග්‍රහයක්. හැබැයි ආගමික ප්‍රශ්න වලට දේශපාලන උත්තර නැති බව මේගොල්ලෝ තාම තේරුම් ගන්න නැහැ. මොකක්ද ඉස්ලාම් ආගම කියන්නේ? ඔය දැන් අපේ බෞද්ධසලා ආරම්භ වුණා මම මගේ ආණ්ඩුව කාලේ 5 වතාවක් සලාතේ කරන්න 5 වතාවක් ගාඥාව කරන්න දුන්නේ කොහොමද කියලා. දුවන්නේ. මම තමයි හාමුදුරුවෝ නේඩක් දෙවි හදන්නේ. ඒක නවත්තන්න කියලා. එයාගේ මූණටම ගිහලා මේක ඔබතුමා කලේ මහා අපරාධය ජනාධිපතිකාරය කිව්වේ. දැනගෙන හිටියේ නෑ. 5 වතාවක් වලදී මහා පිළිසන යන්නේ. මොකද මහානිස්තුන් කියන්නේ? ඔය පන්සල් ස්පීකර් එකට ගහලා මොකද්ද කියන්නේ? ලා ඉලාහා ඉල්ලල්ලාහ් කියලා අරබි භාෂාවේ. කාටවත් තේරෙන්නවද? අපේ ධර්මයේ තියෙන පාණිය. ඒගොල්ලන්ගේ කුරානේ තියෙන අරබි භාෂාවේ. අපේ මිනිස්සු පාණි දන්න නිසා අපි පාණි ගාථාව කියනවා. ඒකේ තේරුමක් කියනවා වචනේ පදේ මොකද පදේ ස්පීකර් දාලා කියන්නේ. අල්ලාහගේ පණිවිඩයට සමන් අල්ලාහගේ නියෝගයේ දැනගැනීමට ලෑස්ති වෙනවා. මේ ලෝකයේ මවායත්තේ එකම දෙවි සර්ව බලධාරී අල්ලාහ්. මේ සියලු ජීවිත සහ දේපල මවායත්තේ අල්ලාහ්. අල්ලාහගේ අනුට සියලු දෙනා කීකරුවේ යුතුය. ආපන්නත විය යුතුය. එසේ නොවන්නෝ අල්ලාහගේ සතුරෝය. අල්ලාහගේ සතුරන් ඉස්ලාමයට හැරෙනතුරු නොනවත්වා පහර දෙනු. ඒක තමයි ජිහාදය කියන්නේ. ජිහාදය කියන්නේ කුරානයේ නැත්නම් මුස්ලිම් ආගමේ තියෙන කුළු පහ. සලාතේ කියන්නේ පස්සේ වන්දන වඩිවාරය. සකාතේ කියන්නේ බබු මුදල්. හම්බ කරගෙන සියලුම කයින් කරන්නේ. ඊළඟ හත් වන්දනා නිවාරණය හත් වන්දනා කියන්නේ. පස්සේ එක jihad for the cause of Allah කියන ඉංග්‍රීසියේ jihad එක අල්ලාහගේ මාර්ගයේ සමන් කිරීමයි. ඒකේ කාෆි වරුවපි. කුරානයේ තියෙන වගත්‍ය 9 පාඩිය. ඒ 9 පාඩිය මොකක්ද කියන්නේ? ඒක රිඩියුම කියලා තියෙන අපිට බෞද්ධ කිසිම chance එකක් කියලා නැතිවම වන්දනා කරනවා. ඒ නිසා තමයි මුළු බෞද්ධ ලෝකෙම විනාශ කරන්නේ මුස්ලිම්යන්. මුළු බෞද්ධ රටවල් ඔක්කොම විනාශ කරන්නේ මුස්ලිම්යන්. එතකොට මුළු බෞද්ධ අධිරාජ්‍යය විනාශ කළා මොකද? ඉන්දියාව. මොකද? එතකොට නමේ පහකට කියන්නේ නුඹලා සුද්ධ වූ මාස හතර පසු වහම පිළිම වන්දනා කරන දුටු දැන කපා කොටා ගාල්වල
නොයසේන මග වැඩසට ඔවුන්ට පහර දෙන්න. එම පහර දෙන්නේ බීජයට පත්වන ඔවුන් ඉස්ලාමයේ වැළඳගන්නේ නම් පමණක් මුදාහරින්න අල්ලා මහා කාරුණිකයාය සමාදිනාය කියන්නේ. ඒ පුරාණයේ තියෙන මගන් පුංචි බෞද්ධවල ගාලා බෙදාගෙන සමාජයේ ඒක ඉතින් කියනවා පිළිම වන්දනය වනාහි අල්ලාහගේ සමාව නොලැබිය මහා පාප ක්‍රියාව මේ බෞද්ධ රටේ ඊළඟ ක්‍රිස්තියානින්ට යුදෙව්වන්ට වගන්තය ලියලා තියෙනවා. නුඹලා යම් කිසි නගරයක් අත්පත් කරගත්තද ඒ නගරවැසියන්ට මුස්ලිම් වන්නේ බලකල යුතුය. එසේ ඉස්ලාම් නොවන්නේ නම් බත්තක් අය කළ යුතුය. ඒ බත්තෙන්ම කිස්යානම්ගේ මුස්ලිම් නොවන්නේ නම් බත්තන දිවන්නේ නම් සමූල ඝාතනය කරනු ඒක තමයි අර ඉරාකයේ මුස්ලිම් නගරයේ ක්‍රිස්තියානි පවුල 1000 ගණන් එක වරුවෙන් බැලුව පිළිකපලා කුරානයේ මේ අතේ ඔය වලන්තේ නිය ගියා. මේක දැන් දෙල්ලවල ඉවරයි යනවා. 7 ශ්‍රේණියේ ඉඳලා 13 වෙනි ශ්‍රේණිය වෙනකම් පාසල් පෙළපොත්වල මරාගෙන යන අදහස කියලා තියෙනවා. ලෝකේ ඉන්න සියලුම ත්‍රස්ත නායකයන්ගේ ඒ ත්‍රස්ත නායකයෝ පරිහරණය කරපු පොත් බලන්න කියලා ඩිරෙක්ෂන් එක දීලා තියෙනවා. මරාගෙන යන්නේ මොන්නේ ඒ අයිඩියොලොජි එක කියලා පොත් කියවන්න. වැඩිදුර කියවීම සඳහා ඒ වැඩේ කරන්නේ. සිරිපාද උට අයිති කියලා සාරාංශ දේශනවල කටිගත කළ පටි 62ක ශ්‍රීපාද අල්ලගෙන විද්‍යා දෘෂ්ටිය අල්ලගෙන ඉන්නේ. මම ඕකට අල්ලා දුවල් කියවේකට මට නඩුවල්. අල්ලගෙන ආපහු කියවේකට කරනවා. ඉස්ලාමීය අන්තවාදී හේතුව උගන්වන්නේ මම තමයි දාසන උදාහරණ. ඔය වරප්‍රසාද කියන එකෙක්ම පාර්ලිමේන්තුවේ ලබා ගන්න හිටිනවා. නැගිටින ප්‍රවාස කොට බලන්න කියලා තියෙනවා. අපිට මොනවද කියලා? උන්ට වාහනයක් තියෙනවා. පොලිසියෙන් තියෙනවා. නිදහස් කටයුත්තක් තියෙනවා. කඩදාසියක හම්බ වෙනවා. ටෙලිෆෝන් බිල් හම්බ වෙනවා. ටෙලිටික හම්බ වෙනවා කෝපන්නේ. යකෝ වටේ මේ වස්තුවේ වගසලේ වැඩ අපිට මුන්නේ නැහැ කියලා බලන්න. මේකදී අපි සුද්ධොත් එක්ක ඉන්නවා වගේ මෙරට සිංහල වෙන්නේ. ඒක නේද? මේ රට ආමනික සුද්ධන්ගේ පාලනයක් වගේ. අපි ඒ සුද්ධන්ගේ යටත් කුලිත ගැසියෝ. අපි කියලා මගේ මේක වරසන මේක බේරෙන්නේ කියනවද මුන්ට? කාමදුනේ සුද්ධගේ අද බේරගත්තා වගේ මේ කළු සුද්ධගේ මේක බේර ගන්න ඕනේ නැද්ද? අපේ ජනපද පක්ෂය අපි හදන්නේ නිකන් පොඩි හුලකට දැනෙන්න නෙමෙයි 2030 වෙනකොට මේ රටේ බලන්න අපට හයිය තියෙනවා. ඒක කරනවා. අපලකට මේ රටේ සිංහල වටවල තමයි අපවත් වෙන්නේ. ඒක කරන්න ඕන. මේ පොරු පණ වැඩි පණ ගියා අහස උඩට පිළිම හදාගෙන ඉඳලා ජාතියකට කරන්න බෑ. පිළිම හදන්න ඕන, චෛත්‍ය හදන්න ඕන, බඩේ බක්කිරු මිනිස්සු ඉස්සර මිනිස්සු ටික හදන්න ඕන. දුප්පත් ජාතියකට බණ කියලා වැඩක් නැහැ. බඩේ බක්කිරු ජාතියකට බණ කියලා වැඩක් නැහැ. ඉස්සර මිනිස්සුන්ගේ බඩ හදලා ඔළුව හදලා තෘප්තිමත් මිනිස්සුන්ට ඕන බණ කියන්නේ. එදාම මේ රට හදයි. එදාම ගොඩනැගිලි හදයි. 80ට කියන්නේ ලොකු පිළිම කෙලින් තමයි. එහෙම දර්ශනයක් අපිට තියෙනවා. ඒක නිසා 300ක් මැරිලා පාස්කු ප්‍රහාරේ මුන්ට බැරි වුණා එක මද්දසාවක් වහන්න. මුන්ට බැරි වුණා ජාති ආරක්ෂාව තරණය වෙච්ච එක ගොඩ පිළිවෙලක් ගලන. ඇයි? මුන් එක රැට කොක්ටේල් ගන්න පාටියන් අල්ලස් දෙන්න මේ හැම දේශපාලන නායකයෙක්ම අනේ අද ප්ලාන්ට් වෙලා ඉවරයි මේ මුස්ලිම් බලන්නේ. මේ ආක්‍රමණය කරන කාලේ හරියට මේක දෙන්නේ කොහොමද? උන් කියන්නේ සැලසුම. මෙන්න මේක කියන්න තරම් නැති හින්දා පල්ලවෙනි වගකීම අපේ මේ රටේ නීතියට යමක් නැති වෙනම ගමනක් යන්න හදන මේ ඉස්ලාමික උන්මත්තව බඩවල කලාදාන එක කරන්න ඕන දරුවන වෙන්නේ. මේ කියන්නේ වම්මන් කියන්නේ හරියන්නේ කෙලින්ම වම්මන් කියලා කෙලින්ම
ඒ අරාබිය නෙමෙයි සිංහලයන් කියන එකම රට මේක බේරගන්න නම් බල එක නීතියකට වෙන්න ඕන කවුද නීතියට යට බැරිවුම් කන්ට්‍රක්ටර් කියලා පලා දාන්න මේක හුරුකම් කරලා හරියන්නේ නැහැ නේ පිළිගාවක් වගේ මේක උදුවනවනේ LDD එක පටන් ගන්න සමයේම කලාවයක් කරන අවුරුද්දක් අපි දුක් විඳින්න ඕනේ නැහැ නේ 27000 අපේ කවුරු ජීවිත දෙන්නේ නැහැ නේද මේකට දෙන්නම වර්ධනය වෙලා පිළිගාවක් වගේ මේක වර්ධනය කරන්න ඕන ඒකට අපිට දැනුම තියෙනවා එදා මිගෙට්ටුවත් යහමතුරු උඩ පුතේ අද අපිට කරන්න වෙලා තියෙනවා 1948 බයිබල් එක ආපු පරිගණකයම අද කුරානයේ වෙන විදිහකට ඇවිල්ලා තියෙනවා මේකට මහා සංඝරත්නය කෙලින් දැල්ලා මේක අභියෝග කරන්න ඕන මේ විද්‍යා දෘෂ්ටිය පරද්දන්න ඕන බුදුහාමුදුරුවෝ කියලා තියෙනවා ආකාශගත සූත්‍රයේ භික්ෂුවකට කිසිලෙසකවත් අයිතියක් නැහැ රට දෙදෙනවා නම් රට කැඩෙනවා නම් විද්‍යාදෘෂ්ටික බලවේගය ඇවිල්ලා මේ බෞද්ධ සමාජය සංහාරය කරනවා විතරදී නිහඬව නොසිටිය යුතුයි කියලා ආකාශගත සූත්‍රයේ කියලා තියෙනවා. ඉතින් අපේ දර්ශනයේ බෞද්ධ දර්ශනයේ උත්තරය දෙන්නේ බැරි කරලා තියෙනවා. ඇයි එළියේ කතා කරන්න බෑ. කතා කරලා දෙන්නේ පොලිසියට. පණක් හදලා තියෙනවා. කතා කරන්න බෑ. ඒ නිසා මම මීට වැඩි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. අපේ ඉඩම් ටික අල්ලගෙන දවසක් හදලා තියෙනවා. ඩොලර් මිලියන 20ක් වැඩි සල්ලි තියෙනවා. භූමිය ආක්‍රමණය කරනවා. 8000කට වැඩි පෞද්ගලික අවුරුදු පාට මුස්ලිම් කරලා තියෙනවා මේ ගේන. ගොවි පොළවල්ලගේ ළමයි හදන්න සෙන්ටර් පටන් අරගෙන තියෙනවා. මුස්ලිම් මාර්ගයට හැරෙන්න සඳහා මධ්‍යස්ථාන 200කට වැඩි දවස් සෙන්ටර්ස් කියලා. දැන් පෙරියමුලේ දීගම අපිට හම්බුණා. මම බැලුවා කොහොමද ඒක වෙන්නේ? ඇත්තටම පුරාණ කියලා තියෙනවද මේ ගොවි පොළවල්ලගේ මේ ළමයි හදනවා කියලා තියෙනවා. අන්න කියලා 2.23 පුරාණ. නුඹලාගේ හැදියේ කුඹුරට ඕන වෙලාවක වපුරන ඇතුළේ කියලා තියෙනවා. උන්ගේ කුඹුර අසබේ දින ගමන යනකොට අපේ කුඹුර තාමගෙන වැඩි. යාරගේ ඉන්නවා පාට්ටු 6 පාට්ටු 4 පාට්ටු 4 986. එක පිළිමේ ගෑනු 5. දෙවිනි දක්වන දෙන්නේ දෙවිනි දක්වන හතරෙන් දක්වන දෙන්නේ. ඒගොල්ලෝ පුරාණ කියන විදිහට කරා. උගේ ගෑනු මහින්දේ අපේ ගෑනු කන්වර්ට් කරනවා. මැදපෙතට ගිහින් 80000 මුස්ලිම් කලදී. සංස්කෘතිකාත්මක නෙවෙයි. වසන්තට පාස්මාන සිරිසේනලා මොහොමඩ් වෙන අනගාරික ධර්මපාල මාවත හසන් මාවත වෙනවා. ඇහැලේ පුරුමාරියානි මාවත මුස්ලිම් පල්ලිය මාර වෙනවා. මේක නේ ආක්‍රමණය. ඒ නිසා හිතන්න ධම්පට උගෙන හිතන්න. මේක මේ වෙන කතාන්දරයක් නෙවෙයි. අපිට තියෙන රට පිළිබඳ ප්‍රශ්නයක්. අපි ගෝඨාභය මහත්මයා හිතුවා ඒ මිනිහට ඉන්න වෙලාවේ මේ වැඩේ කරවන්න. ඒ දාර්ශනිකයෙක් ඇති මිනිස්සුන්ට ඉන්නෝ මේ හොරුවෙක් එක මේ සවාල් කරන්න බෑ. වෙන විකල්ප කණ්ඩායමක් විදිහට මම දන්නවා අපිට මේ මාධ්‍යවල එක පැය දෙකක් දුන්නා නම් මම ඔට්ටු තියලා කැප තියලා මේ මාස 10කට යවලා ගන්නවා වතුනේ. එහෙනම් අපිට දැනගන්න තියෙන බලය කැප තියලා හැබැයි අපේ සල්ලි කමු දේශපාලනයේ ඕනේ අපේ සල්ලි දෙන්නේ ඒක තමයි කතාව. ඒ නිසා අනිවාර්ය වශයෙන් අපි මේ වැඩ පිළිවෙල ආරම්භ කරුවේ ඉස්ලාම අන්තවාදය අනිත් පැත්තේ ක්‍රිස්තියානි මූලධර්මවාදය උදාහරණයක් ගන්න මාර්ගය මේ පැත්තට ඇසුරුපත් ක්‍රිස්තියානි මූලධර්මවාදී සංවිධාන 400 ප්‍රශ්නාර්ථය වල අන්තිමේදී කොහොමද බලන්න අද කිව්ව කියලා ලියන්න තියන්නේ උනේ නැත්තම් ඒක හයිටියක් කරනවා මේක සුඩානයක් කරනවා මේ තරම් ලස්සන දෙයක් ඒකින්ද මම